ඒක කතාවක් නෙවෙයි. අපි ජීවත් වෙන ඇත්ත. Listen. Yeah. පුංචි කාමරේ හින ලියපු රෑවල්, බඩගිනි දවසටත් හිනා තිබ්බ කාලවල්. අම්මාගේ ඇස්වල මහන්සිය දැක්කා, තාත්තා නිහඬවම ජීවිතේ උස්සන් ගියා. යාළුවෝ වෙනස් වුණා සල්ලි වැඩි වෙද්දි, හිස් හිතවල් හංගගෙන හිනා දැම්ම ෆේස් එකෙන් මෙතෙන්. social media life එක perfect වගේ පේනවා, ඇතුලෙන් broken souls තනියම වැටෙනවා. අපි තාම නැගිටිනවා වැටුණු තැන් මතක තියාගෙන. කඳුළු වලින් හීන හදනවා අඳුරු රෑවල් පසු කරගෙන. අපේ හඬ යට කරන්න බෑ මේ ජීවිතේ තවම ගැහෙනවා. වැටුණත් ආයෙ නැගිටිනවා අපි තාම හුස්ම ගන්නවා. කාලේ මිනිස්සු වෙනස් කරන slowly, හිත ඇතුලේ pain එක hide කරන story. Love කියන වචනේත් fake වෙලා දැන්, real hearts හොයද්දි හැම තැනම mask man. රටවල් අතරේ තරුණ හීන දුවනවා, තනියම කාමරවල future එක හොයනවා. Money වෙනුවෙන් life එක sacrifice කරනවා, ඒත් සතුට කියන දේ තාම මග හැරෙනවා. වැටුණු මිනිස්සු දන්නවා නැගිටින්න තියෙන අමාරුව. ඒකයි අද අපි ලියන්නේ හිතට දැනෙන සත්‍යය. අපි තවම නැගිටිනවා ලෝකෙ බරත් අරගෙන. හීන මැරෙන්න දෙන්නේ නෑ අන්ධකාරෙත් පසු කරගෙන. දවසක මෙහා ලැයි නිහඬව ඉන්න හදවත් වලට. අපි ලියන මේ පද පණ දෙයි වැටුණු ජීවිතවලට. පණ දෙයි වැටුණු ජීවිතවලට..